අපි තාම සරල විදිහට ක්‍රියේට් කරගත්ත hello world application එක අපි බලමු තව ටිකක් modify කරන්න. ඉතින් මේ වෙලාවේදී මම භාවිතා කරනවා තවත් tool අපේ tool box එකේ තියෙන tools කීපයක්. මුලින්ම මම භාවිතා කරනවා මෙන්න මේ label කියන tool එක. ඉතින් label tool එකෙන් ඔයගලන්ට පුළුවන් label tool එක select කරලා මෙන්න මේ විදිහට form එකට එද්දී ඔයගලන්ට පේනවා ඔයගලගේ mouse cursor එක මෙන්න මේ විදිහට වෙනස් වෙලා තියෙනවා. දැන් ඔයගලන්ට click කරලා drag කිරීමෙන් මෙන්න මේ වගේ label එකක් create කරගන්න පුළුවන්. අතරම labels කියන්නේ අපි Visual Basic applications create කරද්දී නිතරම භාවිතා කරන tool එකක්. මෙන්න මේ වගේ text area එකක් text object එකක් create කරන්න අපි භාවිතා කරන්නේ මේ label tool එක. ඉතින් label එකේ ඔයගලන්ට පේනවා අපිට පුළුවන් label එකටත් මෙන්න කලින් විදිහටම අපි බටන් එකට නමක් දුන්නා වගේම label එකටත් නමක් දෙන්න. ඉතින් අපි labels වලට අපි භාවිතා කරන notation එක තමයි LBL කියන notation එක. ඉතින් මේ LBL කියන notation එකේ මම සමගම මම මේ label එකට නමක් දෙනවා LBL name කියලා. ඊළඟට මට පුළුවන් මේ caption එක වෙනස් කරන්න label එකේ. ඉතින් caption එක විදිහට ඔයගොල්ලෝ දැන් දකින්නේ මේ label එකේ තුල තියෙන text එක. ඉතින් මේක මට අවශ්‍ය විදිහට මෙන්න මේ වගේ වෙනස් කරගන්න පුළුවන්. අපි labels ඒ වගේම අනිකුත් form elements create කරාට පස්සේ අපිට මෙන්න මේ විදිහට අපිට අවශ්‍ය තැනට මේ form element එක move කරලා position කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට move කරද්දී ඔයගලන්ට බලා ගන්න පුළුවන් ඇත්තටම මේ form එකේ grid view එකක් තමයි ඔයගලන්ට පේන්නේ. ඒ කියන්නේ ඊටාම කුඩා dots විදිහට මේ ඔයගොල්ලෝ දකින්නේ grids. ඉතින් හැම වෙලාවෙම මේ form elements මේ grids වලට snap වෙනවා. ඉතින් ඊටාම පහසුයි අපිට මේ නිසා form elements form එක තුල අපිට අවශ්‍ය විදිහට ස්ථානගත කරන්න. ඉතින් දැන් තවත් ඊටාම වැදගත් දෙයක් තමයි අපි form elements create කරද්දී අපි අවශ්‍ය නොවන ලෙස මෙන්න මේ වගේ විශාල කරලා අපි තවන්නේ නැහැ. අපි ඒ form elements create කරද්දී ඒ අදාළ form element එකට ගැලපෙන තරමට තමයි එහි විශාලත්වය වගේම size එක වෙනස් කරලා තියාගන්නේ. අනවශ්‍ය ලෙස මේ size එක වෙනස් කිරීමෙන් අත්‍තරම ඔයගලගේ form එකේ සිත් ගන්නා සුළුභාවය වෙනස් වෙන්න පුළුවන්. ඉතින් අපි form එකක් create කරද්දී තාම වැදගත් වෙනවා ඒක භාවිතා කරන user ඊටාම පහසුවෙන් අඳුනා ගැනීමටත් ඒ වගේම ඊටාම ලේසියෙන් ඒ form එකත් එක්ක වැඩ කරන්න පුළුවන් වෙන්න ඊටාම සරලව සහ පැහැදිලිව අපේ form elements form එකට add කරන එක.